ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි red velvet cake එක හදාගන්න විදිය. ඉතින් මේ කේක් එක ගත්තාම මේක සමහර අය කාලා නැතුව ඇති, සමහර අය මේ කාලා ඇති. හරිම රසයි කේක් එක. නමුත් හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. එක දෙයක් කියන්න ඕනේ, ඒ කේක් එකට සමහර අමුද්‍රව්‍ය තියෙනවා. ඒක ගොඩක් වෙලාවට ඒක සමහර රටවල්දී හොයාගන්න අපහසු වෙන්න පුළුවන්. නමුත් ඒකට මම ආදේශකුත් එක්ක මම අද ඔයගලන්ට කියලා දෙනවා ඒක හදාගන්න විදිය. හරිම ලේසි. මම ඔයගලන්ට කියලා දෙන්න හදන විදිය. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් මෙතන මම මුලින්ම අපි මේක ලෑස්ති කරගන්න ඕනේ. මෙතනදී මට තියෙනවා සාමාන්‍යයෙන් කේක් හදන පිටියක තියෙන පාම් පිටියක. ඒක තමයි මම මේ අරන් තියෙන්නේ. නමුත් මේක ස්ටෝන් ප්ලේන් ෆ්ලාර් කියලා එකක් තියෙනවා. ඒක නෙවෙයි මේක සාමාන්‍ය කේක් හදන සාමාන්‍ය ඔයගලන්ට දිනදා පාවිච්චි කරන මේ පිටියක තමයි අරන් තියෙන්නේ. මෙතන තියෙනවා මම අරගෙන ග්‍රෑම් 300ක ප්‍රමාණයක්. ඊළඟට මට කොකෝ පවුඩර් ඕන ටේබල් ස්පූන් එකක්. ප්‍රමාණයක්. ඒ කියන්නේ මේස හැන්දක ප්‍රමාණයක්. මම ඒකත් මේක විදිහටම දා ගන්නවා. පස්සේ ඔයාලට පුළුවන් මේක අවශ්‍ය විදිහට හලා ගන්න. මොකද එකපාරක් දෙපාරක් මේක හොඳට හලා ගන්න ඕනේ. ඒ වගේම බේකින් සෝඩා එක. බේකින් පවුඩර් නෙවෙයි බේකින් සෝඩා තියෙන 1 ටීස්පූන්. මම ඒකත් දා ගන්නවා. පසුව ඔයාලන්ට පුළුවන් මේක පෙනේරින් මේක හොඳට හලා ගන්න. හලාගෙන තියාගන්න. අපිට අවශ්‍ය වෙනවා මේක දෙවෙනුවට. අපි මේක දැනට මම පැත්තකින් තියලා ඊට පස්සේ අපි බලමු කොහොමද මේක මිශ්‍රණය හදාගන්නේ කියලා. ඊළඟට මේ වගේ අපිට මික්සින් බෝල් එකක් ගන්නවා. ඒ අරගෙන මම මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 250ක් මම මේකට දානවා. ඒ දාලා මම බටරුත් තියෙනවා ග්‍රෑම් 100ක ප්‍රමාණය. ඔව් බටර් හෝ මාජරින් ඔයගලන්ට ගන්න පුළුවන්. ඒ ටික දාලා අපි දැන් මේක හොඳට මේක බීට් කරගන්නවා. ඒ බීට් කරන කලින් මම ඔයගලන්ට තව එකක් තියෙනවා මට අවශ්‍ය වෙනවා. ඔයගොල්ලෝ අහලා ඇති මේ බටර් මිල්ක් එක. බටර් මිල්ක් නැති නිසා මම මේකට අද ආදේශයක හැටියට මම පාවිච්චි කරනවා. ඒකෙන් මට අවශ්‍ය වෙනවා හරියටම බටර් මිල්ක් අවශ්‍ය වෙනවා ග්‍රෑම් 250ක් මිලිලීටර්. කියන්නේ 1 කප් එක ප්‍රමාණය. ඉතින් ඒක නිසා මම ඒකට ආදේශයක හැටියට මේ විදිහට සම්පූර්ණ කිරි එකත් එක්ක කිරි එකට මම එකතු කරනවා 1 කප් මේ කිරි එකට මම එකතු කරනවා ටේබල් ස්පූන් ප්‍රමාණය දෙහි යුෂ ප්‍රමාණයක්. ඉතින් ඒ දෙහි ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. මම ඒකට මේ විදිහට මම එකතු කරනවා මේ කිරි ටික. ඉතින් ඔයාලට බටර් මිල්ක් වෙනුවට මෙන්න මේක ඔයගලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. මේ තමයි මම හදාගත්ත බටර් මිල්ක් වෙනුවට මේ හදාගත්ත මේ ආදේශකය. ඉතින් ඒක මම පැත්තකින් තියාගෙන මම මේක දැන් බීට් කරගන්නවා. ඉතින් මට ඒත් එක්කම බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා. මම දැන් මේක මේ බීට් කරගෙන යන්නේ. ඊට පස්සේ බිත්තර දෙකෙන් එක බිත්තරේ අපි හිමීට එකට එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට මේක හොඳට මේක බීට් වෙනකන් හොඳට මික්ස් කරගන්න. ඉතින් මේක හොඳට බීට් වෙලා එනවා දැන්. එතකොට මගේ ළඟ ලෑස්ති කරන් ඉන්නවා මම තව ভেජිටබල් ඔයිල් එක එළවලු තෙල් මට අවශ්‍ය වෙන හරියටම කප් එකේ ප්‍රමාණයක් කෝපිට පොඩ්ඩක් අඩු ප්‍රමාණයක් ඒ කියන්නේ මිලිලීටර් 200ක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. දැන් මම ඒකත් මේ විදිහට එකතු කරනවා මේකට. ඉතින් මම මේක මේ තෙල් එක දාලා මම හොඳට මේ කලවම් කරගත්තා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ පාට මේ විදිහට. මොකද මම ඔයගොල්ලෝ නවත්තලා ඔයගොල්ලෝ කතා කරන සමාලාට ඔයගොල්ලන්ට මේ ඔයගොල්ලෝ බලන් ඉන්න ඔයගොල්ලන්ට ටිකක් කරදර වෙන්න පුළුවන් මේක සද්දෙත් එක්ක. ඒකයි මම නවත්තලා ඔයගොල්ලන්ට කතා කරන්නේ. ඊට පස්සේ මේක හොඳට කවලම් වෙලා තියෙන්නේ. දැන් මම එකතු කරනවා මේ ඔයගොල්ලන්ට මම කිව්වා බටර් මිල්ක් එක ගැන. ඉතින් ඒක මම හදාගත්තේ කිරි අවශ්‍ය ප්‍රමාණය අරගෙන ඒකට මම ටේබල් ස්පූන් එක දෙහියුෂ දැම්මා. ඒ දාලා තමයි මම මේක හදාගත්තේ. දැන් මම ඒක තමයි දැන් මේ වෙලාවේ මම මේකට එකතු කරගන්නේ. ඊළඟට මම මේකට එකතු කරන්න ඕනේ ලුණු තේ හැඳි භාගයක් half a teaspoon මම මේක එකතු කරන මේකම ඊළඟට විනාගිරි ඕන හරියටම ටීස්පූන් එකක්
මේකත් මම වෙනම දාගෙන තිනේ මේකත් මම එකතු කරා. ඊළඟට ඒත් එක්කම වැනිලා ටේබල් ස්පූන් එකක් දැම්ම. දැන් මම මේක හොඳට කලවම් කරනවා තව වතාවක්. ඉතින් මම මේ දැන් ඔක්කොම දාලා එක මේ කලවම් කරලා තියෙන්නේ. දැන් මම මේකට එකතු කරනවා. ඔයාලට මම කලින් පෙන්නපු පිටි ටික. ඒ පිටිවට මම දාලා තියෙනවා. ඔයාලට පෙන්නුවා. අනිවාර්යයෙන්ම මේ කොකෝ පවුඩර් දාන්න ඕනේ. දැන් ඒ ටික තමයි දැන් මම මේ ලාව එකතු කරන්නේ. ඒ දාන ගාම මම මේක කවලම් කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති මේ කවලම් කරලා තියෙනවා. දැන් මම මේකට එකතු කරනවා කේක් වලට අපි දාන කලරින් තියෙනවා. ඒක නිසා ඒකේ මම රතු පාට කලරින් එක මේකට දැන් මම එකතු කරනවා. හරියටම මේස හැන් දෙක ප්‍රමාණයක් මේ වගේ මම එකතු කරනවා. ඒකතු කරනලා නැවතවත් හොඳට කලවම් කරගන්න. එච්චරයි වෙන මුකුත් නැහැ. අපිට මේ වෙලාවේ කලවම් කරගන්න තියෙන්නේ. මේක හොඳට දැන් මේක බීට් කරන්න මේ විදිහට. දැන් ඔයාලට පේන්නේ නැති මේ හොඳට පාට වෙලා ඉන්න තියෙනවා. දැන් මම මේක නතර කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕන කේක් එක. දැන් මේ මිශ්‍රණය මේ විදිහට හරි. දැන් මම මේක දාගන්නවා කේක් හදන තැටියට. ඉතින් මම මේ මගේ බේකින් ට්‍රේ එක මේක අනිවාර්යයෙන් මේ අඩියට පාස්කින් පේපර් එකක් දාලා මේ විදිහට තෙල් ගාලා වටේ තියාගන්න. මොකද ගැලවෙන ලීසි නිසා. ඊට පස්සේ මම මේ විදිහට මේක මේ ආකාරයෙන් දාගන්නවා. මේක අංශක උෂ්ණත්වය 170වත් 180වත් අතරේ පැය භාගයක් මේක ඔයගලන්ට තියෙන බේක් කරගන්න. ඔයාලට පුළුවන් නම් මේ එකම જાතියේ ට්‍රේ එකක් තියෙනවා නම් තව මේ වගේ බේකින් ට්‍රේ එකක් ඔයාලට දෙපාරක මේ දෙවිදියකට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ බේස් දෙකක් හැටියට. දැන් මම කරන්නේ ඔයගොල්ලෝ හැමෝටම දෙකක් නැති නිසා මම මේ විදියට මේකටම දාලා මේක මම පස්සුව බේකුන් වුණාන් පස්සේ කේක් එක මැදින් හරියට වෙන් කරගන්නවා. ඒ කියන්නේ පළු දෙකක් කරගන්නවා. ඉතින් ඒ විදිහට තමයි මම අද කරන්නේ. ඒක නිසා මේ ඔක්කොම මිශ්‍රණي මම තනියකට දාන්නේ. ඔයගලන්ට මේ වගේ තව එකක් එකම සමානව තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක දෙකකට දාගන්න මිශ්‍රණي හරියට භාගි. එතකොට ඔයගලන්ට මැදින් කපන්න ඕනේ නැහැ. මේ මොකද වටේ ලස්සනට සූරලා හදාගෙන අපිට පුළුවන් මේක දෙවිදියට තියාගන්න. ඉතින් ඒක නිසා අද මම මේ කරන්නේ තනි එකේ හදන්නේ. හදලා මම මේ මැදින් හරියට වෙන් කරගන්නවා. ඊට පස්සේ මේක oven එක දාන්න කලින් oven එක මේ වෙලාවේ අනිවාර්යෙන් ප්‍රී හීට් තියෙන්න ඕනේ අංශ 170. සමහර ටික oven වෙනස් වෙන්න පුළුවන්. ඒකයි මම 70ත් 187ත් කිව්වේ. ඉතින් මේ වගේ ඇතුලේ තියෙන එයා එක එළියට යන හොඳට ඒ තට්ටු කරන්න. කළා මේක දැන් oven එකට දාන්න. දැන් යන්නේ මෙතන ෆ්‍රොස්ටින් එක හදාගන්න. ඒ කියන්නේ අපිට මේකට ෆිලින් එකට අපිට අවශ්‍ය වෙනවා ක්‍රීම් චීස් එක. ඉතින් ක්‍රීම් චීස් මෙතන තියෙනවා ග්‍රෑම් 250ක්. ඒකට මම එකතු කරනවා ඔයගලන්ට පුළුවන් එකතු සීනි එකතු කරන්න පුළුවන් නැත්නම් අයිසින් සුගර් එකතු කරන්න පුළුවන්. ඉතින් මම මේකට අයිසින් සුගර් එකතු කරන්නේ. මෙතන තියෙනවා ග්‍රෑම් 180ක ප්‍රමාණයක් මේකතු කරනවා. ඒත් එක්කම ඒකට මම පොඩ්ඩිය වැනිලා ස්වල්පයක් එකතු කරනවා. තවත් රස වැඩි කරන්න. සහ ඊළඟ තව එකක් තියෙනවා ඔයගලන්ට මෙතන whip cream එක තියෙනවා. ඒ කියන්නේ double cream එක කියලා අපි කියනවා. thick cream එක මේක දැන් beat කරගන්න ඕන. ඒකල්ලා ඒක thick හරි thickness එකට ගන්න ඕන. මම ඒකටත් එකතු කරන සීනි ස්වල්පයක්. ඒක ඔයගලන්ට කැමති ප්‍රමාණයට දාන්න. ඒක ලොකු ගොඩක්ම අවශ්‍ය නැහැ. ඉතින් ඕන ග්‍රෑම් 25ක දීක ප්‍රමාණය දැම්මත් ඇති. ඒකටත් මම වැනිලා ස්වල්ප එකතු කරනවා. මම පසුව මේ දෙක හොඳට beat කරලා ඉවරලා දෙක එකට මම කලවම් කරගන්නවා. ඒකයි දැන් මම කරන්න හදන්නේ. මම ඉස්සෙල්ලා කරන්නේ මේ දෙක හොඳට මම බීට් කරලා හිටිනවා. ඉතින් මේ විදිහට මම බීට් කරගන්නවා. ඉතින් මේ දැන් මම දෙක හොඳට මික්ස් බීට් කරගෙන තියෙන්නේ. මේ ඒ තමයි මම ඔබට පෙන්නපු කලින් අර whip cream එක දැන් හදාගෙන තියෙනවා. ඊළඟට මෙතන මම චීස් එක සීනි දාලා, කියන්නේ අයිසින් සුගර් දාලා හොඳට බීට් කරන් තියෙන. ඒකත් හොඳට මේ මික්ස් වෙලා තියෙනවා. දැන් මම කරන්නේ මේකෙන් whip cream එකෙන් මම මේ cheese cream එකට ටිකක් දාලා මේක හොඳට ෆෝල්ඩ් කරගන්නවා. මොකද ඒකෙත් එක්ක ප්‍රමාණය වැඩි කිරීම සහ ඒක රසය තවත් වැඩි දියුණු කිරීම සඳහා තමයි මම මේක මේ වගේ මේක කලවම් කරගන්නේ මේකත් එක්ක. ඒක liverලා
අපි කේක් එක ලෑස්ති වෙනකන් මේක නැවත වතාවක් ෆ්‍රිජ් එකේ තියලා තියෙනවා. හොඳට මේ කූල් වෙන්න. මේක මම දෙකට දාලා මික්ස් කරන්නේ. මේක හොඳට මම ෆෝක් එකක් මේ වගේ කලවම් කරගන්න හිමිහිට අපි ෆෝල් කරන්න කියලා කියනවා. ඒ විදිහට මේ කලවම් කරගන්න ටික ටික විප් ක්‍රීම් ටික දාලා. ඉතින් මම දැන් මේක oven එකේ එළියට ගත්තා. අරගෙන මේ වගේ කූලින් ට්‍රැක් එක දාලා මම මේක කූල් වෙන්න තියලා තියෙනවා. දැන් ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති. දැන් මේක හොඳට මේක ඇතුළ ඉස්සරහා හොඳට මේ ක්‍රැක් වෙලා මේක පැයිලා හොඳට තියෙනවා. මේක හොඳට මේ අනිවාර්යයෙන් ඇතුළ කියලා තියෙන්නේ. ඒක හොඳ සයින් එකක් මේ වගේ මේ පැයිලා තියෙනකොට හොඳට බලා ගන්න පුළුවන් මැද තත්ත්වේ. මේක හොඳට මේ හරියට බේක් වෙලා තියෙනවා. ඊළඟට දැන් ඔයාලට මේක දැන් අපි මේ ෆ්‍රොස්ටින් එක දාලා මේක අපි ෆිල් කරගන්නකොට වැදගත්ම කාරණා තමයි මේකේ තියෙන උඩ මේ ලේ එක සම්පූර්ණයෙන්ම අයින් කරන්න ඕනේ. ඒකට ඒ වගේ අයින් කරද්දී මෙන්න මේ වගේ බ්‍රෙඩ් නයිෆ් එකක් වගේ තියනවා වඩා හොඳයි. මේක හරියට ලෙවල් කරලා මේක සම්පූර්ණයෙන්ම මේ කෑල්ල මෙහෙම අයින් කරන්න ඕනේ. අයින් කළා මේක හරියට ලෙවල් කරගන්න ඕන. ඊළඟට මම නම් දැන් අද හිතාගෙන මම මේ කේක් එකේ මේ වටෙත් මේ විදිහට කපලා අයින් කරගන්න අයිනේ තියෙන ධාරේ. ඒක අයින් කරා මොකද මේකේ පොඩ්ඩක් ටික බේලනකොට මේක ටිකක් හයි වෙන්න ගන්න පුළුවන්. මොකද ගොඩාක් මැද සොෆ්ට් එකට තියෙන්නේ. එතකොට මේකත් වටේ අපිට අයින් කරගන්න පුළුවන් මේ ආකාරයෙන් කපලා. නැත්නම් මේ විදිහට කපලා අයින් කරගන්න පුළුවන්. ඒක පරිස්සමින් කරන්න ඕන. ඒ කපලා උඩ එකත් අයින් කරාන් පස්සේ මේක හොඳට තියෙනවා. ඊළඟට මම මේක මම ඔයගොල්ලන්ට කිව්වා වගේ සාමාන්‍යයෙන් මම මේක කේක් දෙකක් හදලා එකක් උඩ එකක් තමයි මම තියන්නේ. නමුත් මේකෙදී ඔයගොල්ලන්ට පහසු වෙන නිසා තමයි මම මේක තනියකට හදලා මම මෙතනින් හරියට මැදින් මේක කපනවා. මතක තියාගන්න මේ හැමදේම කරන්න කලින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේක හොඳට කූල් වෙන්න තියන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලෝ මේක ෆිලින් එක දාන්න කලින් අනිවාර්යයෙන්ම මේක පැය 3ක්වත් හොඳට නිවෙන්න තියෙනවා. විශේෂයෙන් ඔයගොල්ලන්ට ඕන නම් මේක මැදින් කපලා මේක හොඳට නිවෙන්න ඇරලා ඊට පස්සේ කපන්න පුළුවන්. කපලා තව ටිකක් නිවෙන්න තියන්න. මොකද මැද පොඩ්ඩක් හරි රසන ගතිය තිබුණොත් ඔයාලා මේ ෆිලින් එක දාද්දී ඒක දිය වෙන්න ගන්නවා. ඒක නිසා ඒ ගැන හොඳට කල්පනා අඩු ගානේ පැය 3ක්වත් මේක හොඳට තියෙන්න ඕනේ. මේක ශීතකරණේ දාලා තියන්න පුළුවන් නම් ඒක තියන්න පුළුවන්. නැත්නම් කලින් මේක කලින් දවසේ හදාගත්තොත් අද වගේ දවසක මේක ෆිල් කරන්න ඕන නම් කලින් දවසේ හදලා ෆ්‍රිජ් එකේ තියලා ගන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඒක මතක තියාගන්න. ඊට පස්සේ මේක දෙක අපි මේක වෙනම තට්ටු දෙකට ගන්න ඕන නිසා මේක වෙනම කෑල්ල අයින් කරලා නිවෙන්නලා ඊට පස්සේ අපි මේක ෆිලින් එක දාමු. ඉතින් මම ඔයගලන්ට දැන් මේ සම්පූර්ණ වීඩියෝ ඔක්කොම කරන්න බැරි නිසා මම මේක ඔයගලන්ට මම කියපු විදිහට මම කරලා ඔයගලන්ට මේක ලස්සනට මම ගානිෂ් කරලා ඔයගලන්ට පෙන්නන්නම් මම කොහොමද කරේ කියලා. ඔන්න බලන්න මම ඔයගලන්ට කලින් පෙන්නපු කේක් එකට මම මේ කරලා තියෙන දේ. ඉතින් මම මේ විදිහට ලස්සනට ඩෙකොරේට් කරගත්තා. මේක හරි සිම්පල් ඩෙකොරේෂන් එකක්. මොකද ගොඩාක් කොම්ප්ලිකේට් එක මම කරන්නේ නැහැ. ඔයගලන්ට පේන්නේ ඔයගලන්ට පහසු වෙන විදිහ තමයි මම මේ පෙන්නන්නේ. ඔයගලන්ට කරන්න පුළුවන් විදිහට. ඉතින් මේ මම මේ ගැන පොඩ්ඩක් විස්තරයක් කරන්නම්. ඔයාලට මම කලින් අර ෆොස්ට් එක හදාගත්තා ඒ ෆිලින් එක. ඒක තමයි මම මේ වටේම ගාලා තියෙන්නේ. ඊළඟට මැදින් මම සෑන්ඩ්විචස් කරලා තියෙනවා මේක. ඒ කරලා ඔයගොල්ලෝ බලන්න ඇති මේක දැන් මේ මොනවද මේ වැටලා තියෙන්නේ කියලා. මේක තමයි මම ඔයගලන්ට මම කිව්වා මුලින්ම කේක් එකේ මෙහෙම උඩින් තට්ටුවක් කපා ගන්න කියලා. ඒ කපා ගත්තන් පස්සේ මම ඒකෙදි මම මෙන්න මේ හાર્ට් එක මගේ ළඟ තියෙන මේ කටරේකින් මම මේක කපා ගත්තා. ඒ උඩින් මම උඩින් කෑල්ල අයින් කරපු කෑල්ලෙන් තමයි මම මේ කපා ගත්තේ. ඊට පස්සේ ඒකෙම ඉතුරු වෙන කෑලි ටික තමයි මම මේ තියෙන්නේ. ඒකම මම මේ කෑලි ටික ඒකේ හොඳට රතු පාට තියෙන කෑලි ටික මම මේක අතින් පොඩි කරගත්තා. පොඩි කරලා මෙන්න මේ විදියට කුඩු කරලා තියෙන්නේ පොඩි පොඩි කෑලි වලට. ඉතින් මේ ඒ කෑලි තමයි මම මේ දාලා තියෙන්නේ. ඔයාලා පේන නේද? ඉතින් ඒක තමයි මම මේ කුඩු කරලා ලස්සනට දැම්මේ. ඉතින් මේ කිසිම දෙයක් මම නාස්ති කරලා නැහැ. ඒ හැම දෙයක්ම තියෙනවා. ඒ වගේ මේ වටේට මම දාලා තියෙනවා. ඒ වගේම උඩනුත් දාලා තියෙනවා. එතකොට මේ කේක් එකේ මම කොහෙවත් නාස්ති කරලා නැහැ. හැම දෙයක්ම මම මේකටම පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේක හරිම ලේසි, හරිම සරල, හරි සිම්පල්, ඒ වගේම හරි පෙනුමක් තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේ පැහැදිලි කරේ මොකද මේ වගේ ලුක් මේ කේක් එකක් ඔයගොල්ලන්ට මේ මුළු මේ වගේ වීඩියෝ එකකින් කොහොම කරන්න බෑ. මොකද ඔයගොල්ලෝ කොහොම වරට මේ වෙලාවට ඩේටා කපාගෙන බලන්නේ. ඒක නිසා මම මේක පැහැදිලි කරලා දෙන්න පුළුවන් විදිහට. ඉතින් ඒ ආකාරයෙන් තමයි තියෙන්නේ. මම හිතන්නේ ඉතින් ඔයගොල්ලන්ට මේක යම්කිසි පැහැදිලිමක් ඇති කොහොමද මේක කරලා තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ටත් මේක තමන්ගේ සුමේ දක්ෂතාවය මේක හදලා බලන්න පුළුවන්. ඉතින් මේකේ සම්පූර්ණම රෙසිපි එක මම ඔයගොල්ලන්ට මේක දාලා දාන්නම් මගේ මේ වීඩියෝ එකේම. ඒත් එක්කම තමයි ඔයගොල්ලන්ට මේ කාට හරි මේ වගේ මේ ක්‍රීම් චීස් හොයාගන්න බැරි නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක බටර් අයිසින් එකේ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට බටර් අයිසින් එකත් අරගෙන මේ විදිහට වටේ ගාලා
මැදින් සෙන්ජස් කරලා හදාගන්න පුළුවන්. නමුත් මේකේ හදන විදිය කේකේ හදන විදිය එකමයි. ඒ විදිහටම කේකේ හදන්න වෙනවා. නමුත් මම දන්න සමහර පැති අයට ගොඩක් මේ ක්‍රීම් චීස් එක මිලා අධිකයි ගන්න හොයාගන්න නැහැ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒක නිසා තමයි මම ඒකට පොඩි පැහැදිලි කිරීමක් කරේ. ඔයාලට එක හොයාගන්න පුළුවන් විදිය මේකට වෙනත් විකල්පයක් පාවිච්චි කරන්න තමයි බටර් අයිසින් එකක් ඔයගොල්ලෝ කියලා දුන්නේ. මම හිතුවා කේකේ කපලම් පෙන්නන්න කියලා. ඒකයි මම මේක කපලා ගත්තේ. ඉතින් මේක මම මේ විදිහට අරගෙන මේ ඔයගොල්ලෝ පෙන්නන්නේ මේ කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට තමයි කේක් එක තියෙන්නේ. ඒකට පේන්නේ ඇති ඒක ලස්සනට කපලා තියෙනවා. ඒ වගේම හොඳ ෆිල්ම් එකක් තියෙනවා. මේ බලන්න සොෆ්ට් ගතිය හොඳට තියෙනවා. මේ කේක් එකේ සොෆ්ට් එක ඊට පස්සේ මේ ක්‍රීම් ගතිය තියෙනවා. මේ හොඳට මැටි ක්‍රීම් එක නැත්නම් ක්‍රීම් වැඩි වුණාම කේක් එකට හරි අමාරුයි මේක ක්‍රීම් වැඩි නිසා ඒ විදිහට ළඟට ඔයගොල්ලෝ මම ඇතුළත් මම පෙන්නන්න මේක ඇතුළේ බලාගන්න පුළුවන්. ඉතින් මේක ඉතින් ඔයගොල්ලන්ගේ විශේෂ අවස්ථාවකදී මේ වගේ හදලා ඔයාලගේ අමුත්තන්ට මේ පිළිගන්නන්න පුළුවන්. ඉතින් ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ කේක් හදන්නේ කියලා. ඉතින් මේක නිසා සමහරලාට ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙනවා මේ පළවෙනි දවසේම මේ වගේ කේක් එකක් දැන් මම හදපු විදිහටම හදන්න උත්සාහ කරනවා. සමහරලාට මීට කලින් ඔයගොල්ලෝ හදලා නැත්නම් ටිකක් පළවෙනි දවසේම අමාරුයි. නමුත් වැරදින තරමට හොඳයි ඊළඟ දවසේ වල ලස්සනට කරනවා. ඉතින් මොකට මට සමහර අය මෙසේජ් කරනවා ඒක පාට හරියට ආවේ නෑ. ඔය වගේ හරි ප්‍රශ්න තියෙනවා ඉතින්. නමුත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ අපි අවුරුදු ගාණක් මේ වෘත්තිය ඉඳලා අපි වැඩ කරන අය නිසා අපි ගොඩක් වෙලාට එක විදිහට මේක කරනවා. නමුත් අපිත් මේ වැරදිලා තමයි මේ ඉගෙනගෙන තියෙන්නේ. ඒ වගේ ඔයාලටත් තියෙන එක පාට මේක හදාගන්න බැරි වුණාට නමුත් අපි මේ උත්සාහය මේ අධෛර්යමත් වෙන්න එපා. කොහොම හරි නැවත මේක කරාන් පස්සේ ඔයගලන්ට අතට හුරු වෙනවා. මේක නිසා ඕනම දෙයක් ඔයගොල්ලෝ නිතර කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා පුළුවන් නම් මට ෆොටෝ එකක් එවන්න. ලස්සනට ඩෙකොරේට් කරගන්න. මම දන්නවා කාන්තාවන් ලස්සනට දන්නවා ඩෙකොරේට් කරන්න. ඒ වගේ ලස්සනට කරලා එයාගේ හදන්න. හදලා ලස්සනට ඔයගොල්ලෝ පවුලේ අයට මේවා මේ හදලා දෙන්න. ඉතින් මම හිතර මේ වීඩියෝ එක ඔයගොල්ලෝ යමක් අධිගෙන ගන්න ඇති කියලා නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.